මේක බලලා තරහ වෙන්න නම් එපා. මොකද මගේ පොඩ්ඩට පොඩ්ඩක් ඉවසන්න බැරි වුණා. ඉතින් මං කොච්චර try කරත් මට මේක ඕපන් කරන්න කලින් වීඩියෝ එක කරන්න බැරි වුණා. ඉතින් මේ පීට්සා එක මං ගෙනාවේ විටෝ පීට්සා එකෙන්. Uber එකෙන් තමයි ගෙන්න ගත්තේ. ඒකෙදි මං මේ ගෙනල්ලා තියෙන්නේ මාගරීටා පීට්සා එකක්. ඇත්තටම ඒගොල්ලන්ගේ මාගරීටා පීට්සා එක හොඳටම හොඳයි. සාමාන්‍යයෙන් ලාජ් පිට්සා එකක් අනිත් තැන්වල 3000කට වැඩියිනේ. මේක වෙන්නේ 2150ක් විතරයි. Uber app එකේ තියෙනවා. ඒකත් එක්ක ඔයගොල්ලන්ට මේ වගේ ස්පයිසි සෝස් එකකුත් හම්බ වෙනවා. මං හිතන්නේ ඒක කොච්චි රහකුත් එනවා එහෙම මික්ස් වෙලා ඇති කියලා මං හිතනවා. ඊට අමතරව මේ ලාජ් පිට්සා එකත් එක්ක අපිට හම්බ වෙනවා හොඳට චීස් දාලා ටොපින් එකක්. ඊට අමතරව මේ හම්බ වෙලා තියෙන්නේ මයොනීස් එකක්, ගාලික් මික්ස් එකක්. ඒ සෝස් එකට අමතරව අපිට ටොමැටෝ කෙචප් පැකට් එකකුත් දෙකකුත් හම්බ වෙනවා. ඉතින් මම හිතනවා මේ පිට්සා එක ඇත්තටම හොඳයි. රෙකමන්ඩ් කරනවා මාගරීටා පිට්සා එක fully worth for the price. මේ වගේ තවත් budget friendly, kids friendly ideas දැනගන්න අපේ channel එක subscribe කරන්න. වීඩියෝ එක like කරන්න. Thank you.